කාන්තා ඇඳුම් නිර්මාණය කිරීමේදී වගේම අපිට විවිධ නිර්මාණවලදී තාමත් වැදගත් වෙන පාඩමක් තමයි මේ මිනුම් පටිය කියන කාරණාව. ඉතින් ඒක හරියට කියවන්න දැනගෙන හිටියොත් තමයි ඔයාට මොන දේ වුණත් හරියට කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙතනදී මිනුම් පටි දෙකක් අරන් තියෙනවා කලර්ස් දෙකකින්. බලන්න එකක් පළලින් වැඩි අනිත් එක පළලින් අඩුයි. ඉතින් විවිධ වර්ණයෙන් ඔයාලට මේක වෙළඳපොලේ ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන ටේප් එකක් ගත්තාම අඟල් 60ක් තියෙනවා. මෙතන අඟල් 1 2 3 4 කියලා ගණන් කරාම මේ ටේප් එකේ අඟල් 60ක් තියෙනවා. මේකෙත් ඒ විදිහමයි. ඉතින් ඒ විදිහට අඟල් 60ක් තියෙනවා. ටේප් එකේ අනිත් පැත්ත බැලුවොත් ඔයාට සෙන්ටිමීටර වලින් දිග ප්‍රමාණය සඳහන් කරලා තියෙනවා. එතකොට බලන්න හැම ටේප් එකකම මේ විදිහට සෙන්ටිමීටර අනිත් පැත්තේ තියෙනවා. ඉතින් සෙන්ටිමීටර ගත්තාම ටේප් එකක් දිග 150ක් තියෙනවා. සෙන්ටිමීටර 150යි. මේ බලන්න ටේප් එකක සෙන්ටිමීටර වලින් ගත්තාම 150ක් තියෙනවා. අඟල් වලින් නම් අඟල් 60යි. ඉතින් දැන් හොඳින් බලන්න මෙන්න මෙතන මෙන්න මේ තහඩු කෑල්ලක් දාලා තියෙනවා හැම ටේප් එකකම. ඒක අල්ල ගැනීමේ පහසුව සඳහා තමයි ටේප් එක පටන් ගන්නමේදී මේ විදිහට තහඩු කෑල්ලක් තියෙන්නේ. ඉතින් මට මේ අඟලක් අතර තියෙන දුර ඔයාට පෙන්වන්න විදිහක් නැහැ මෙන්න මේ ටේප් එකෙන්. මොකද මේ තහඩු කෑල්ල තියෙන නිසා. ඉතින් ඊට පස්සේ මම මේ තහඩු කෑල්ල අයින් කරපු ටේප් එක ඔයාට අරගෙන තියෙනවා. මෙතන මේ මිමි පෙන්වන්න ඕනි හින්දා බලමු අපි මෙතනින් ඉදිරියට කොහොමද මේ මිමි ගණන් කරන්නේ කියලා. ඉතින් මේ අඟලක් කියන්නේ කොහොමද? මෙතන ඉඳන් මෙන්න මේ තියෙන දුර තමයි අඟලක් කියලා කියන්නේ. ඉතින් ඒ අතර දුර කොටස් 8කට බෙදලා තියෙනවා බලන්න. 1 2 3 4 5 6 7 මේ දිග ඉරි කෑල්ල තමයි 8 වෙන්නේ. එතකොට අඟල් 1ක් වෙනවා. අඟලක පරතරයට අපිට කුඩා කොටස් 8ක් තියෙනවා. ඉතින් මේ විදිහට ගණන් කරාම ඔයාලට පේනවා මේ කොටස් 8. ඉතින් පොයින්ට්ස් වලින් අපි ඉදිරියට ගණන් කරන්නේ 8න් 1 8න් 2 8න් 3 කියලා ගණන් කරනවට වඩා පොයින්ට් 1 පොයින්ට් 2 පොයින්ට් 3 කියලා තමයි අපි ඉදිරියට ගණන් කරන්නේ. ඉතින් බලමු අපි කොහොමද කියලා. මෙතන ඉඳලා මෙතෙන්ට පොයින්ට් 1යි ඊට පස්සේ පොයින්ට් 2යි පොයින්ට් 2 සමානයි අඟල් කාලා කියනවා අපි. ඊළඟට පොයින්ට් 3 පොයින්ට් 4 අපි කියන්නේ මේ අඟල් 1 වෙනකොට භාගයක් සමානයි මේ පොයින්ට් 4ට. ඊට පස්සේ පොයින්ට් 5 පොයින්ට් 6 කියන්නේ අඟල් 3 කාලයි. ඊළඟට පොයින්ට් 7 පොයින්ට් 8 කියන්නේ අඟල් 1යි. ඉතින් එහෙම තමයි මේ අතර දුර අපි කියවගන්නේ. දැන් අපි උදාහරණ විදිහට බලමු එකින් එක අරගෙන. මුලින්ම උදාහරණයක් විදිහට මම පපුව වටමින්ම අඟල් 28ක් විදිහට ගන්නවා. ඉතින් බලන්න මේ පපුව වටමින්ම අපි ගණනය කරාම අඟල් එන්නේ කොහොමද කියලා බලමු. මේ 28 අපි 4ට බෙදන්න ඕන. පපුව වට 4ට බෙදුවාම එන උත්තරේ බලන්න තමයි හදන්නේ. ඉතින් 2ට බෙදුවාම අපිට ලැබෙන්නේ අඟල් 14යි. ඒකත් 2ට බෙදුවාම අපිට අඟල් 7ක් එනවා. ඉතින් පොයින්ට්ස් නැති හින්දා අපිට මේ අඟල් 7 කියවන්න හරිම පහසුයි. ඉතින් කිසිම ගැටලුවක් නැතුව කියවන්න පුළුවන් ඒ අඟල් 7. ඊළඟට අපි අරන් තියෙන්නේ උකුල වටමින්ම අඟල් 40 40.5 කියනවා 40 කියනවා 40යි භාගය කියලාත් අපි කියනවා. ඉතින් ඒක 2ට බෙදනවා මුලින්ම ටේප් එක මේ විදිහට 2ට නමලා 2ට බෙදාගත්තා. ඊට පස්සේ 2ට බෙදුවාම එන උත්තරේ 20යි කාල. බලන්න පොයින්ට් 1යි පොයින්ට් 2යි. ඒකට 20යි කාල තමයි මේක හඳුන්වන්නේ. එතකොට ඒක නැවත අපි ටේප් එක 2ට බෙදලා ගත්තාම අපිට එනවා මං කියපු පළවෙනි පොයින්ට් එක. ඒක එතකොට අපි කියන්නේ 10යි පොයින්ට් 1යි අඟල් 10යි පොයින්ට් 1යි. ඔයා හොඳින් බලන්න මිනුවක් ගත්තාම අඟල් වලින් උකුල වට පපුව වට මේ හැමදේම 4ට බෙදනවා. අපි 4ට බෙදලා තමයි ගණනය කරන්නේ. ඒකයි ටේප් එක මේ විදිහට නමන්නේ. ඉස්සෙල්ලාම 2ට මැදින් නැමුවාම 2ට බෙදුවාම උත්තරේ එනවා. ඊළඟට එන උත්තරේ 2ට මැදින් බෙදුවාම තමයි අපිට 4ට බෙදුව උත්තරේ එන්නේ. ඒ විදිහට බෙදුවාම හරිම ලේසි අපිට මේ මිනුම් ගණනය කරන්න. ඉතින් බලන්න මෙතනදී එන්නේ අඟල් 10.1යි. ත්‍රිකුල වට 4ට බෙදුවාම එන උත්තරේ.
දැන් ඊළඟ උදාහරණය බලමු අපි. උරහිසමින්ම තමයි මම ගන්නෙ. අඟල් 16.5. ඒ උත්තරේ ගණනය කරන්නේ දෙකට බෙදලා බලන්න. අඟල් 8.2. එතකොට කීයද? අඟල් 8යි කාල. අඟල් 8යි කාල තමයි උරහිසමින්ම දෙකට බෙදුවාම අපිට ලැබෙන උත්තරේ. ඊළඟ උදාහරණය පපුව වටමින්ම අඟල් 38යි. ඒක අපි 4ට බෙදුවාම එන උත්තරේ බලමු. හතරට බෙදුවාම අපිට ලැබෙනවා බලන්න අඟල් 9යි 0.1 2 3 4 වෙනි පොයින්ට් එක අපි අඟල් භාගය කියලා හඳුන්වනවා. එතකොට අපේ උත්තරය අඟල් 9.5යි. අපි එතකොට කියනවා අඟල් 9.5යි කියලා. ඉතින් ඒකත් හරි. අපි ඊළඟ උදාහරණය බලමු. අඟල් 30.5යි පපුව වටමින්ම අපි ඒක 4ට බෙදුවාම එන උත්තරේ බලමු. දෙකට බෙදුවාම අපිට එනවා 15යි කාලා. ඊළඟට 4ට බෙදුවාම එනවා බලන්න 7යි පොයින්ට් කීයද? 5යි. 7.5ක් එනවා අපිට පපුව වට 30.5 බෙදුවාම 4ට. ඊළඟ උදාහරණය විදිහට අපි ගමු. උරහිසමින්ම අඟල් 15.5යි 15 ඒක අපි දෙකට බෙදුවාම බලන්න එන උත්තරය එතකොට අපි කියනවා අඟල් 3 කාලක් එනවා. එතකොට 7යි 3 කාලයි. 7යි 3 කාල කියලා තමයි අපි මේක කියවන්නේ. ඉතින් ඊට පස්සේ අපිට තියෙන ඊළඟ උදාහරණය බලමු. ඒක මම අරන් තියෙනවා පපුව වටමින්ම අඟල් 35මාරක් 35.5යි 35යි භාගය කියලා කියනවා අපි. ඒක අපි 4ට බෙදුවාම එන උත්තරය බලමු. ඒක 4ට බෙදුවාම අපිට ලැබෙන උත්තරය තමයි මෙන්න මේක. අපිට පොයින්ට්ස් කීයද? 7යිනේ. එතකොට බලමු කොහොමද ගණනය කරන්න කියලා. අඟල් 8.7යි. අඟල් 8.7යි කියලා තමයි අපි මෙන්න මේ විදිහට ලැබුණාම කියන්නේ. ඊළඟට තියෙන්නේ අඟල. එතකොට අඟල් 9 වෙනවනේ කොහොමත්. ඉතින් අන්න ඒ විදිහට අපි අඟලක අතර තියෙන පොඩි ඉරි කියවන්න දැනගත්තට පස්සේ අපිට පුළුවන් අපේ මිමි ඉතාමත් පහසුවෙන් ගණනය කරන්න. ඉතින් අන්තිමටම බලමු අපි යාරයකට අඟල් කොච්චරක් තියෙනවද කියලා. යාරයකට අඟල් 36ක් තියෙනවා. එතකොට යාර භාගයට අපි කොච්චරක් තියෙනවද? එතකොට අඟල් 18ක් තියෙනවා යාර භාගයකට. ඊට පස්සේ යාර කාලකට අඟල් 9ක් තියෙනවා. ඊට පස්සේ 3 කාලකට, ඒ කියන්නේ යාර 3 කාලකට අඟල් 27ක් තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලා වෙළඳපොළට ගියාම රෙදි ගන්න පුළුවන්. යාර ගණන් වලින් තමයි ඔයාලා රෙදි මිලදී ගන්න ඕනි. යාර ගණන් මීටර් ගණන් වලින් තමයි තියෙන්නේ. ඉතින් දැන් මීටරයක් බලමු අපි. මීටරයකට අඟල් 39.2ක් තියෙනවා. අඟල් 39.2ක් තියෙනවා. ආසන්න වශයෙන් අපි අඟල් 39යි කියලා තමයි කියන්නේ මීටර එකකට. ඊට පස්සේ බලන්න මීටර් භාගය, මීටර් කාල, ඒ විදිහට ඔයාලට වෙළඳපොලෙන් ලබා ගන්න පුළුවන්.